Introducing the brand new SNR mobile app, where you can browse through thousands of classified ads and find everything from properties, vehicles, electronics, jobs, and much, much more. Buying and selling is made that much more easy with just a few clicks. Now available for download on Apple App Store and Android Play Store. මොන්න දැන් මම බොහොම රසවත්ව හදාගත්ත තලගුලිත් තල කැරලිත් මෙතන තියෙනවා. ඉතින් මේ තල කැරලි ඇත්තටම ගොඩාක් රසයි. අපි තල කැරලක් හරිම රසයි. හරිම ගුණයි. ආයිබෝවන් පුංචි කුමාරි YouTube channel එකට ඔබ සියලු දෙනා ආදරෙන් සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද මම ඔයාලට බොහොම සරල ආහාරයක් හදා ගන්න ආකාරය කියලා දෙන්න ආවේ. ඉතින් අද තල කැරලි හදා ගන්න ආකාරය තමයි මම ඔයාලට කියලා දෙන්නේ බොහොම ලේසියෙන් ගෙදරදී. ඉතින් ඒකට අවශ්‍ය ද්‍රව්‍ය ටික බලමු. ඉතින් මම කියන ඔබ සියලු දෙනාට මගේ YouTube channel එකත් එක්ක එකතු වෙන්න කියලා ආරාධනා කරනවා. එකතු වෙලා මම මේ කියලා දෙන පුංචි පුංචි රසවත් ගුණවත් ආහාරات එක්ක ඉදිරියට මාත් එක්ක එකතු වෙලා යන්න ආරාධනා කරමින් අද තල කැරලි හදා ගන්න ආකාරය බලමු. හරි එහෙනම් අපි බලමු තල කැරලි හදා ගන්න අවශ්‍ය ද්‍රව්‍ය මොනවද කියලා. ඉතින් මම අවසානයේටම ඔයාලට එකතු කරා කොහිල බයිට් එකක් හදා ගන්න ආකාරය. ඉතින් ඊට පස්සේ තමයි මෙහෙම ඉක්මනින් තල කැරල්ලක් හදා ගන්න ආකාරය කියලා දෙන්න සූදානම් වෙන්නේ. ඒකට අවශ්‍ය වෙන ද්‍රව්‍ය තමයි හකුරු ග්‍රෑම් 100ක්, තල ග්‍රෑම් 100ක්, ඒ වගේම හොඳට කුඩු කරගත්ත කොට්ටපොල්. කොට්ටපොල් තියෙනවා නම් තමයි මේක ගොඩක් අර තෙල් ගතියක් එක්ක රසයි. නැත්නම් අපිට සාමාන්‍ය පොල් එක්කත් පුළුවන් හදාගන්න. ඒ උනාට මම කියනවා කොට්ටපොල් භාවිතා කරොත් ඒක දරුවන්ටත් ගුණයි. මේ දරුවන්ට අවශ්‍ය සියලු මේද කොට්ටපොල් වල තියෙනවා. ඒ වගේම තල බොහොම ගුණවත් ආහාරයක්. ඉතින් ගෙදරදීම අපි තල කැරැල්ලක් හදලා දරුවන්ට දෙමු කියලා අපි මේක හදා ගන්න ආකාරය බලමු දැන්. ඇත්තටම ඉස්සෙල්ලාම මේ හකුරු ටික තමයි මම එකතු කරන්නේ. දැන් අපිට මේක වංගෙඩියෙන් තමයි ඉස්සර කරගත්තේ. ඉතින් වංගෙඩියෙන් කරගන්නත් පුළුවන්. ඉතින් අපි ශනික ආහාරනේ දැන් හදාගන්නේ. ඒ හින්දා අපි මේක හදාගමු මේ විදිහට. ඊට පස්සේ අපි තල ටික එකතු කරගමු. දැන් තලත් හකුරුත් එකතු කරගෙන තමයි මම මිශ්‍ර කරන්නේ. ඉතින් මේක හොඳින් බෙන්ඩ කරගන්න ඕනේ. තලයට දෙකට විතර කැඩුනොත් ඇති. තල ටිකත් හකුරු ටිකත් හොඳට මිශ්‍ර වෙලා තියෙනවා. මේ ඔයගොල්ලන්ට පේනවා ඇති. මේක අපි තීසියට දාගමු. අපි මේ තලයකට වෙන කිසි දෙයක් එකතු කරන්න ඕන වෙන්නේ තලත් හකුරුත් විතරයි. දැන් පොල් ටිකත් පොඩ්ඩක් මිශ්‍ර කරගන්න ඕන හින්දා
අපි බෙන්ඩ කරගමු. ඒකටම ඉතුරු තල ටික මේකට එකතු කරගමු. එකතු කරලා මේ දෙක එකට හොඳට මිශ්‍ර කරගෙන ඒ තල එකත් අපි හොඳින් බෙන්ඩ කරගමු. පොලුත් තලත් තමයි මේ ඊළඟට දෙවනුව බෙන්ඩ කරේ. මේක අපිට ලොකු බෙන්ඩ කප් එකක් තියෙනවා නම් මේ සියලු ද්‍රව්‍ය එකටම දාලා බෙන්ඩ කරගන්න පුළුවන් ඇත්තටම. ඉතින් මගේ බෙන්ඩ කප් එක ගොඩක් පොඩි. ඒ හින්දා තමයි මම මේක දෙසරට දාගත්තේ. දැන් මේ තලත් හකුරුත් මේ කොට්ට පොලුත් නැවත ඉතුරු තල ටිකක් දාලා තමයි මම මේ මිශ්‍රණය හදාගත්තේ. දැන් මේ මිශ්‍රණය හදලා ඉවරයි. අපිට දැන් තියෙන්නේ මේක තල කැරලක් හදාගන්න. මේක තල ගුලියක් හදාගන්නත් පුළුවන්. හරි දැන් අපි හදාගත්ත බෙන්ඩ කරගත්ත හකුරුත් පොලුත් තලත් තමයි මේ තියෙන්නේ. මේක අපි භාජනයකට එකතු කරගෙන හොඳින් එකට මිශ්‍ර කරගමු. ඉතාලම හොඳට මේක මිශ්‍ර කරගන්න පුළුවන්. ඇත්තටම අපි කඩේට ගිහිල්ලා තල කැරල්ලක් අරගෙන වෙළඳ පොලෙන් කනකොට ඒකේ මොනවද තියෙනවද කියලාවත් අපි දන්නේ නැහැ. ඉතින් දැන් අපි දන්නවා මේක මේ හදාගන්න ගෙදරදීම හදාගෙන කිසිම වෙනත් අමුද්‍රව්‍ය කිසි දෙයක් එකතු කරන්නේ නැතුව නියම පෝෂණයේ තියෙන පොලුත් බොහොම පෝෂදායී දෙයක්. කිතුල් හකුරු කියන්නේත් බොහොම ගුණයි. ඒ වගේම තලත්. ඉතින් මේ තුන මිශ්‍ර කරලා අපි තල කැරල්ලක් හදාගමු. ඇත්තටම මේවා මේ ගෙදරදී අපිට හදාගන්න පුළුවන් දේවල් අපි ගෙදර දරුවන්ට කඩෙන්ම පොඩි දෙයක් ගෙනල්ලා රූපවාහිනියත් එක්ක ෆෝන් එකත් එක්ක එකතු වෙලා ඉන්නේ නැතුව මේ මමත් මේවා ඇත්තටම ළඟදි තමයි මේ ෆෝන් එක භාවිතා කරලා මේ වගේ දෙයක් කරන්න ඉගෙන ගත්තේ. ඉතින් ඒ හින්දා මේවා හැමදේම අපි ගෙදරදීම කරගන්න මේ හොඳ දෙයක් එක්ක එකතු වෙලා හොඳ වැඩක් කරගමු කියලා කියනවා. ඉතින් අපි මේ තල කැරල්ලක් හදාගන්න මම අද භාවිතා කරන පොඩි බට කෑල්ලක්. ඉතින් ඒක භාවිතා කරලා තල කැරල්ලක් ලේසියෙන්ම හදාගමු ගෙදරදී. මේක හොඳට අතින් තද කරගෙන මේක ගෙදර මේකත් සොයන් රැකියාවක් හැටියට අපිට ගෙදරදී කරගන්න පුළුවන්. දැන් මේ විදිහට අපිට තල කැරල්ලක් හදා ගන්න පුළුවන්. හරි දැන් මම තල කැරල්ලක් මේ බොහොම ලස්සනට හදාගත්තා ගෙදරදී. ඉතින් කිසිම කෘත්‍රිම දේවල් භාවිතා නොකර ඉතින් මේ තල කැරල්ල ලස්සනට අපිට ව්‍යාපාරයක් විදිහට කරන්න පුළුවන්. ගෙදරදී උනත් දරුවට ආස හිතෙන විදිහක අපිට මේක හදලා මෙහෙම කොලේ ඔතලා අපිට මේක දෙන්න ගුණවත් රසවත් ආහාරයක් ගෙදරදී ලොකු වියදමක් නොකර හදාගත්තා. ඉතින් ඇත්තටම ගෙදර
ආදායමක් හොයාගන්න අපිට මේක ව්‍යාපාරයක් විදිහට බොහොම පහසුවෙන් කරන්න පුළුවන්. ඉතින් මාත් එක්ක එකතු වෙන්න කතා කරලා ඕන දෙයක් මගෙන් ඉල්ලන්න මේක උනත් මට හදලා දෙන්න පුළුවන්. ඉතින් ඇත්තටම මේ තල කැරලි මේ ගුණවත් වගේම රසවත්. ඉතින් දරු පැටවුන්ට ඒවා කිසිම රසක් විසක් නැතුව ආහාරයට දෙන්න පුළුවන්. ඉතින් මං කියන්නේ ඔයාලට මාත් එක්ක එකතු වෙලා මේවා හදලා ඔයගොල්ලෝගේ දරුවන්ට මේවා දෙන්න, ගෙදරදී රසට හදලා දෙන්න කියලා ආරාධනා කරන ඉදිරියටත් මගේ YouTube channel එකත් එක්ක එකතු වුණොත් මම ගුණවත් ආහාරයක් හදාගන්න විදිහ නිතරම කියලා දෙන්න ඔයාලට. ඉතින් ඒ හින්දා මාත් එක්ක දිගටම එකතු වෙන්න කියලා මම ඔයාලට ආරාධනා කරනවා. ඒ වගේම මගේ අන්තිමටම මම පෙන්නවුවා මේ කොහිල ආහාරයක් හදාගන්න හැටි. ඉතින් ඒකත් බලලා කොහිල බයිට්ස් එකක්. ඉතින් කොහිල බයිට්ස් එකත් හදලා ඔයාලත් කාලා බලන්න. උවමනාවක් තියෙනවා නම් ලොකු දෙයකට උත්සවයකට අවශ්‍ය නම් මගෙන් ඇනවුම් කරොත් මම ඒක හදලා දෙන්න ලෑස්ති. හරි දැන් මම ඔයාලට කියලා දුන්නා තල කැරැල්ලක් ගෙදරදිම රසවත්ව පිළිවෙලට හදා ගන්න ආකාරය. ව්‍යාපාරයකටත් ඒක යොමු වෙන්න පුළුවන් සවැන් රැකියාවටත් කියලා. ඒ වගේම ඒ තල මිශ්‍රණයෙම තල බෝලයක් හදාගන්න විදිය කියලා දෙන්න යන්නේ. ඉතින් ඒක මේක බොහොම පහසුයි. ඉතින් ඒ මිශ්‍රණයම එකතු වෙලා මේ තල බෝලයක් හදාගන්න. ඉතින් මම කියනවා මගේ ගෙදර ඉන්න දරුවන්ට, තරුණ කාන්තාවන්ට ඇත්තටම මේවා අපි කඩේට ගිහිලා සල්ලි දීලා මොන හරි දෙයක් අරගෙන කනවට වැඩිය ගෙදරදීම මේ මිශ්‍රණය මේ වියදමත් ඇත්තටම අඩුයි. ගෙදර හදා ගන්නවා නම් අපි කඩේ මේ තල කරලා රුපියල් දැන් ලොකු මුදලක් දීලා ගන්න වෙන්නේ. මේ වගේ තලගුලියක් අපිට ඊටත් වඩා මුදලක් ගන්න වෙන්නේ. ඉතින් මේ තලගුලියක් මේ ආකාරයට හදාගත්තාම ඇත්තටම දරුවෙක් උදේ ආහාරයට මේ වගේ තලගුලියක් ආහාරයට ගත්තත් එයාගේ බොහොම ගුණයක් එයාට මේ දරුවෙකුට අවශ්‍ය ශරීරයට අවශ්‍ය සියලු මේද කොටස් මේකේ තැම්පත් වෙලා තියෙනවා මේ දරුවෙක්ගේ පෝෂණයට. මොකද තලත් අපි ගත්ත කොට්ටපොළුත් ඒ දෙකේ තියෙන ශරීරයට අවශ්‍යම මේද කොටස් ටික. ඉතින් මං කියනවා අපේ මේ දුවා දරුවන්ටත් මේක ඇත්තටම දුවා දරුවන්ට හදා ගන්නත් පුළුවන්. මේක මහන්සියක් නැහැ, ගින්දර අත ගන්න මේ අපිට තල ටික බැදගත්තන් පස්සේ මේ වෙළඳ පොලේ බැදපු තලම අපිට ගන්න තියෙනවා. ඉතින් ඒ වර්ගන උනාවත් පුංචි දරුවෙකුට උනත් අවුරුදු 10 12 දරුවෙකුට හොඳට මේක හදාගෙන ආහාරයට ගන්න පුළුවන්. ඉතින් මං කියනවා මගේ YouTube channel එක එකතු වෙලා සියලු දෙනාටම රසවත් ගුණවත් ආහාරයක් ලෙහෙසියෙන් පහසුවෙන් හදාගෙන ආහාරයට ගන්න දිගටම මාත් එක්ක එකතු වෙන්න කියලා මම ඔබ සියලු දෙනාටම ආරාධනා කරනවා. දැන් මේ තියෙන මම ගෙදරදී හදාගත්ත බොහොම රසවත් තල කැරලිත් තලගුලිත්. ඉතින් ඇත්තටම මේක ගෙදරදී බොහොම පහසුවෙන් අපිට හදාගන්න පුළුවන්. ඉතින් මම කියන්නේ මේ අලුත් කාන්තාවන්ට මේ අලුත් දරුවන්ට මේවා තමන්ගේ දරුවන්ට ගෙදරදී හදලා රස කරලා කන්න දෙන්න කියලා. මොකද අපි කඩෙන් ගෙනල්ලා ඇත්තටම තල කියලා කන්නේ කෘත්‍රිම ආහාර. ඉතින් එහෙම නැතුව ගෙදරදී මේක බොහොම ලොකු කාලයක් යන්නේ නැතුව බොහොම පහසුවෙන් හදා ගන්න පුළුවන් අපිට. ඉතින් මේක හදාගෙන මාත් එක්ක එකතු වෙලා මම තවත් ඉදිරියට මේ වගේ තවත් ගුණාත්මක ආහාර ඔයාලට කියලා දෙන්න සූදානම්ෙන් ඉන්නවා. ඉදිරියටත් මගේ වීඩියෝ channel එක එකතු වෙලා ගුණදායක දෙයක් ජීවිතයට එකතු කරගන්න කියලා මම ඔබතුමියන්ලන්ට කියනවා. ඉතින් මගේ YouTube channel එක දිගටම රැඳී ඉන්න. ඉතින් මේ තල කැරලි ඇත්තටම ගොඩාක් රසයි. අපි තල කැරලක්
හරිම රසයි. හරිම ගුණයි. ඉදිරියට ඔයාලා හදාගෙන රස බලන්න මගේ YouTube channel එකත් එක්ක දිගටම රැඳී හිඳින්න මාගේ YouTube channel එකත් එක්ක එකතු වෙන්න කියලා මම ඔයාලට ආරාධනා කරනවා. ආයිබෝවන්.